සමීර් ප්‍රසාද් කැඳවනවා මේ ක්‍රිකට් ක්‍රීඩාවට පනමේ නැලුම් කරන, පනමේ ආදරය කරන තවත් හරි අපූර්ව ක්‍රීඩකයෙක්, පෞද්ගලිකවම මම බොහෝ ප්‍රිය කරන දක්ෂ පන්දු යවන්නෙක් කැඳවන්නේ. දැන් පන්දු වාරය යොමු කරන්නට මේ ප්‍රීමියර් ලීග් කලාව තුළ, කුරුණෑගල ප්‍රීමියර් ලීග් තරග මාලාව තුළත් අගනාම දස්කම් දැක්වූ ක්‍රීඩකයෙක්, ප්‍රීමියර් ලීග් කලාවට බොහෝ පෙම් කරන ක්‍රීඩකයෙක් ප්‍රිය ක්‍රීඩාලෝලී මිත්‍රනි. ඒ වගේම ක්‍රිකට් ක්‍රීඩාවට බොහෝ සේ ඇලුම් කරන ක්‍රීඩකයෙක්. ඔහු ගිය වර මේ තරග මාලාවේ දක්ෂතම පන්දු යවන්නා සඟවාගත් තුරුම්පුවක් අවසන් මොහොතේ එළියට ගෙන තිබෙන ආකාරයක් දක්නට ලැබෙනවා. ෆැල්කන් ක්‍රීඩකයින් අප බලමු. තරිඳු හොඳ රිද්මයක සිටින පිතිකරුවා ඉදිරියේ. ප්‍රථම පන්දුවටම පහරක් එල්ල කරනවා, උඩ පන්දුවක් රැක ගන්නවා සුරැකිව. ඒ අනුව ප්‍රථම පන්දුව තුළම කඩුල්ලක් දවා ගනිමින් සිය නායකයාට තරමක අනතුරු ඇඟවීමක් ඉඟියක් පළ කළා. මේ දක්වා පන්දු වාරයක් නොදීම අයහපත් කාරණයක් වග. ඔහු පන්දු වාරයක් ක්‍රියාත්මක කළා නම් බොහෝ විට තත්ත්වය වෙනස් වන්නටත් ඉඩ කඩ තිබුණා. දැන් තත්ත්වය ඊට වඩා බලාපොරොත්තු සහිත ක්‍රීඩකයෙක් මා කල්පනා කළේ බොහෝ විට ජනිත් බණ්ඩාර තෙන්නකෝන් මේ ක්‍රීඩකයින් සමග පුහුණු සැසියක් හෝ ක්‍රීඩා කළාද යන්න පිළිබඳ මේ ක්‍රීඩකයින් හඳුනාගත යුතුයි. ප්‍රීමියර් ලීග් තරග මාලාවක් ක්‍රීඩා කරන විට නොහඳුනන ක්‍රීඩකයින් සමග යම් බැඳීමක් ඇති කර ගන්නටයි ඔවුන් උත්සාහ කරන්නේ. ඊට ප්‍රථම හඳුනාගත යුතුයි ක්‍රීඩකයින් පිළිබඳව ඔවුන්ගේ දස්කම් පිළිබඳව. දේශාන් නවක පිතිකරුවා ලෙස ක්‍රීඩා පිටියට සම්බන්ධ වුණේ දිවැදිනිය ක්‍රීඩකයින්ට අතිශයින්ම තීරණාත්මකයි මේ තරගය. චමිල් ප්‍රසාද් මුල් පන්දුව ඉතා හොඳින් යොමු කළා. පන්දු 9යි ලකුණු 26යි ඉලක්කය. චමිල් ප්‍රසාද් සූදානම් ඔවුද විකට් ආකාරයට මීළඟ පන්දුව. එවර කෙටි පන්දුවට පහරක් එල්ල කරන උඩ පන්දුව රැක ගන්නවා සුරැකිව ලානාන් ක්‍රීඩකයා. ඒ අනුව අති සාර්ථක උඩ පන්දුවක් රැක ගන්නවා සමගම චමිල් ප්‍රසාද් සිය සුපුරුදු දස්කම් නැවත ඔපමට්ටම් කර ගන්න ආකාරය දක්නට ලැබෙනවා. දැන් මේ තරගයේ යම් මේකින් මේ කණ්ඩායම් දෙක අතිශයින්ම තියුණුයි. තත්ත්වය තරමක් පැහැදිලි කළොත් වේවැල්දෙණිය ක්‍රීඩකයින් තරගය ජයගත්තොත් ඔවුන්ට ඉදිරියට යන්නට හැකියාව තිබෙනවා. ජයගත්තත් පරාජයට පත් වුණත් ෆැල්කන්ස් ක්‍රීඩකයින්ට මේ තරග මාලාවේ රැඳී සිටීමට හැකියාවක් ලැබෙන්නේ නෑ. යම් මේකින් ෆැල්කන්ස් ක්‍රීඩකයින් මේ තරගය ජයගතහොත් මට අතීතයේ කියමනක් මතක් වෙනවා. බොහෝ ජනවාරයේ තිබෙන කියමනක්, යන යකා කොරහත් බිඳගෙන මේ යයිද යන්න පිළිබඳවයි දැන් ප්‍රශ්නාර්ථය තිබෙන්නේ. යම් මේකින් ෆැල්කන්ස් ක්‍රීඩකයින් ජයගත්තොත් වේවැල්දෙණිය ක්‍රීඩකයින්ටත් සිදු වනවා මේ තරග මාලාව අත්හැර දමන්නට ප්‍රිය ක්‍රීඩාලෝලී මිත්‍ර මිත්‍රියනි. අතිශයින්ම තියුණුයි මේ තරගය. දැන් සූදානම් චමිල් ප්‍රසාද්. ඔහු අවසන් වතාවට අවසන් තරගය තුළ අවස්ථාවක් ලැබී කඩුළු ත්‍රිත්වයක් ලබා ගනීවිද යන්න පිළිබඳවයි දැන් ප්‍රශ්නාර්ථය තිබෙන්නේ. මේ පන්දුව තුළ කඩුල්ලක් දවා ගන්නට ඔහුට හැකියාවක් ලැබුණොත් 2025 මීරිගම ප්‍රීමියර් ලීග් තරග මාලාවේ කඩුළු ත්‍රිත්වලාභියා වන්නට ප්‍රථම කඩුළු ත්‍රිත්වලාභියා වන්නට සමත් වෙනවා. චමිල් ප්‍රසාද් රවුන්ඩ් විකට් ආකාරයට මීළඟ පන්දුව වේගය අඩාල කරමින් යොමු කළේ. රව් පහරක් එල්ල කරනවා ස්වීපර් කවර් කලාපයට පන්දුව ගමන් කරනවා. එක ලකුණක් ලැබෙනවා. ලකුණු පුවරුවට දැන් පන්දු 6යි ලකුණු 19යි ඉලක්කය. මාලිංග තවමත් ක්‍රීඩා පිටියේ වමාත් පිතිකරුවන් දෙදෙනෙකු ක්‍රීඩා පිටියේ රැඳී සිටිනවා. ඉතා උණුසුම් තරගයක ඔබ අප රැඳී සිටින්නේ කණ්ඩායම් තුනක ඉරණමට විශාල බලපෑමක් ඇති කරන පන්දු හයක් යොමු කිරීමටයි තිබෙන්නේ ප්‍රිය ක්‍රීඩාලෝලී මිත්‍ර මිත්‍රියනි. සූදානම් වන්නේ සිය සීමාවේ සිට right arm over the wicket, round the wicket ආකාරයට මීළඟ පන්දුව පහරක් එල්ල කරනවා. පන්දුව ගමන් කරනවා නැවතත් ස්වීප් එක කවර් කලාපයට දුර්වල පන්දු රැකීමක්. තරගය වෙනස් කරන පන්දු රැකීම වන්නට ඉඩ කඩ තිබෙනවා. ප්‍රිය ක්‍රීඩාලෝලී මිත්‍ර මිත්‍රයනි පාදයෙන් පන්දුව නතර කරන්නට උත්සාහ කළේ අනුව දැන්.